හෙලෝ ඉතින් ගයිස්, කොහොමද ඒගොල්ලෝ ඔයාත් මේ අලුත් වීඩියෝ එකක් ඉන්නවා. ඉතින් කාලෙක පස්සේ මම වීඩියෝ එකක් කරන්නේ. ඉතින් මම හිතනවා අමතක වෙලා නේ කියලා කාටවත්. ඉතින් අද මම අරන් ඇවිල්ලා තියෙනවා වීඩියෝ එක. ඉතින් මේකෙන් මම කරන්නේ මේක වෙලා මම ෆ්ලැට් වර්ල්ඩ් එකක් තියෙන තැන ඉඳලා ඔයාලට පෙන්නන්න මේ තියෙන්නේ. ඉතින් ඒකේ තියෙන විදිහට මං ගෙයක් දැන් හැදුවා. මං ඉතින් මේක බිල්ඩ් කරන්න තියෙන්නේ ඔක්කොම එක එක බිල්ඩ් කරනවා මේකේ. ඉතින් මට ඕන නම් මම තව අයින් කරන්න ඕන කරන්න. ඉතින් මං දැන් මෙහෙම භාගයක්ම හදලා තියෙන්නේ. ඉතින් අපි ඊටු භාගය තව හදමු. ඔයගොල්ලෝ මොකක් හරි හදන්න කැමති එකක් තියෙනවා මට කියන්න, මං එහෙම තිබ්බොත් මං හදන්නම්. ඉතින් මේකේ මොනවද වහලා දාන්න ඕනේ. වහලා දාන්න මං නම් හිතන්නේ මේක දැන් නියත වෙන බලාගෙන ඉන්න. මේකෙන් නම් නෑ නෑ මං හිතන්නේ පොඩ්ඩක් ඒක අල්ලයි කියලා. ඉතින් ඔයගොල්ලන්ට සද්ද ගැන පොඩ්ඩක් ඉතින් ෆ්‍රෙන්ඩ්ස් හිතන්න නම් ෆෝන් එකෙන් රෙකෝඩ් කරන හින්දා වැඩි පහසුකම් නෑ. ඒක කමක් නෑ කියලා හිතනවා. මම ඉස්සරහට මොකක් හරි ක්‍රමයක් හොයාගෙන මයික් එක ගන්න බලන්න. මං කොහොම හරි ලැප්ටොප් එකකුත් වගේ ගන්න බලන්න. එතකොට මට වීඩියෝ කරන්න පුළුවන් හින්දා. දැන් ඉතින් මේක අපි සම්පූර්ණයෙන්ම පුරවමු. මං නම් මේක පුරවලා ඔයගොල්ලෝ එක්ක ආයෙ හම්බ වෙන්නම්. හරි ඉතින් ගයිස් මං කොහොම හරි වහලේ ඉවර කරා. මං උදේ කරා මොබිල් ස්පෝන් නැති වෙනවා මම ඉවර කරා. ඉන්න කට්ටිය තව චුට්ටක් ඉදී ඊට පස්සේ ආයේ මම වෙනකන් නැති වෙයි. ඉතින් කොහොම හරි මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. හොඳයි කියලා හිතනවා. මම ඒතර ගමන් දාලා දෙනවා ලොග් එකත් එක්ක මේක නෑ ගැලපේ වගේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මම මෙතන මේකත් කරලා තියෙනවා. දැන් මේගොල්ලෝ මෙහෙම තමයි මම වෙගෙන ඉන්නේ. මේ යටි මම දානවා වීඩියෝ එකක් මෙතනට. එතකොට ඒක ලස්සනට පේන හින්දා මං හිතන්නේ ඒක හොඳ ඇති කියලා. වැඩි මං කාලෙක තමයි මයින්ක්‍රාෆ්ට් ගහන්නේ. ඉතින් ගයිස් මේ මයින්ක්‍රාෆ්ට් ඔරිජිනල් එක. ඉතින් බෙඩ්රොක් එඩිෂන් එක මේ තියෙන්නේ. මම මේක එහෙම තමයි තියන් ඉන්නේ. මට තියෙන ප්‍රශ්න තමයි මෙතන ග්ලාස් බ්ලොක් දාන්නද දැන් පේන්ට් එක දාන්නද. දැන් ග්ලාස් පේන්ට් එක. දැන් ග්ලාස් බ්ලොක් එක. දැන් ග්ලාස් බ්ලොක් එක හොඳයිද? ග්ලාස් බ්ලොක් එක කොහොමද මම තියෙන්නේ? ග්ලාස් පේන්ට් එක එහෙම තියෙන්නේ. දැන් ග්ලාස් පේන්ට් එක හොඳයි. මං ග්ලාස් පේන්ට් එකක් තියෙන මේ ටික ඔක්කොම දාලා ඔයගොල්ලෝ හම්බෙන්න. ඉතින් ගයිස් මං කොහොම හරි ඒ ඉතුරු ටික දැම්මා. ඉතින් හොඳයි කියලා හිතනවා. ඉතින් මේ ඉතුරු ටික දාලා ඒක ඉතින් අර මේක තමයි ගැලපිලා ගියේ නෑ. මේ එතන ඒක අවුලක් නැති වෙයි කියලා. ඉතින් මේකේ ගේ ඇතුළ දාන්න හරියට මට මේකක් නෑ. ඒ නිසා මම දැන් තව උඩ සෙට් එකක් හදන්න තමයි හිතන් ඉන්නේ. උඩ සෙට් එක හදන්න කලින් මං හිතුවා මෙතන මේ තියෙන පොඩි කෑල්ල මෙතන මට පුළුවන් පූල් එකක් හදන්න පොඩි. මේ ටික කඩන්න. ගැඹුරු වගේ පෙන්නන්න. මේක තියෙනවා. ඒක තියෙනවා. දැන් මේ ටික මෙහෙම කරමු. හරි, ඒ ටික කෙරුවා. ඉතින් මෙතන මම වැටක් වේ ගන්නවා. වැටක් වේ ගහලා මේ ටික වතුරෙන් පුරවන්න. ඉස්සෙල්ලාම වැට. යුතුයි. ඔයාට නෙදර් බ්‍රික් වලින් දාන්න. නෙදර් බ්‍රික් එක ටික මට නෑ මට ඒක මේ පොඩි වෙනසට ලැන්ටන් ටිකක් දාන්න. අන්න එහෙම ටිකක් ලස්සන තියෙනවා. ඊට පස්සේ මම යටට කියන්නේ සාමාන්‍යයෙන් යට ඔහොම දෙයක් කරලා ඒ නිසා මං හිතුවා යටට ගහන්න නෑ දාන්න එකකුත් නෑ. සාමාන්‍යයෙන් බලුවොත් කොන්ක්‍රීට් එකේ ගහන්න. ලයිට් බ්ලූ වලින් දාන්න. මේක නම් ටිකක් නෑ ගර්ල්ෆ්‍රෙන්ඩ් මම ඒක දාලා අද ඔයගොල්ලෝ ලැන්ටර්න් එකක් දාලා ඔයගොල්ලෝ හරි ඉතින් ගයිස් ඉතින් මම ආයෙත් ආවා. ඉතින් මෙහෙම තමයි මං තියෙන්නේ රන් මම තියෙන්නේ. ඉතින් ඔන්න අද දවසේ මේ ටිකම අපි කරලා ඉවරයි. මුట్లా කවුරුත් නෑ. ඒ ඔක්කොම දැන් නැතුව ඉන්නේ. ඉතින් ගයිස් මං හිතනවා ඔයගොල්ලෝ මේ අද වීඩියෝ එකට කැමති ඇති කියලා. ඊළඟට ඒක පොඩි වීඩියෝ එකක් විතර මං කරේ. ඉතින් මේ පුංචි දේවල් ටිකට ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ එන්ජොයි කරා කියලා. එන්ජොයි කරේ නැත්නම් මට කමෙන්ට් එකක් දාන්න කියන්න. එන්ජොයි කරා නම් ඒත් කමෙන්ට් එකක් දාන්න. අමතක නොකර ලයික් එකක් දාන්න. මම මේක කරන් තනිකර ඔයාලා නෙවෙයි ලැබෙන සතියේ විභාග තියාගෙන තමයි මම මේක කරන්නේ. ඉතින් ඔයාලා දන්නවා මේ වීඩියෝ එක එන්නේ හෙට. ඒ කියන්නේ හරන එක 2025 පෙබරවාරි ඇවිල්ලා එතකොට 21 එන්නේ. ඉතින් බලන්න ඉතින් ඔයගොල්ලෝ මේක එන්ජොයි කරන්න මට කියන්න. තව මොනවා හරි මේ මම තනිකර දැන් ගෙවල් ගොඩක් කරලා තනිකර මුළු ටවුන් එකම ගහන්න ඉන්නේ. මොකද මේක තනිකර ඉන්ෆිනිට් නිසා මට ඕන තරම් බිල්ඩ් හැරුව හැකි. ඒ නිසා මේක කමෙන්ට් එකක් දාලා කියන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි ගියා. Peace..